ලාදලු බෝපත් සෙමින් සැලෙන සේ යශෝධරා දේවී. NNW on the beat. වාවන් බැරි තැන රහසේ හැඬුවා පෙර සංසාරේ ඇසුර මතක් වී. ඒ සංසාර කුල යුවතිය අය පිරිසිදු බෝසත් කුමරුගෙන් එහා නෑ කිසි කෙනෙක්ම දුටු බුදු වෙන්න පෙර හැම ආත්මෙකම හමු වුණු ඇය උතුම් ලඳ යසෝදරා ලෙස පිදුම් ලැබූ මව කිය ඇය රාහුලට උතුම්ම වුණ දියණිය කිය සුන්දර අමිතා දෙවිට ලද බිරිඳයි බෝසත් කුමරුගේ හැම සසරෙම ගුණ මහිමට ළඟින් තියනවත් කතක් නැත. හැර යද්දි සිදුහත් ගිහිගේ මහ රැක දෙතුන් අශෝකයේ නැගේ පිවිතුරු දැස බුදු වී වඩිද්දී ඇය දිගු කර දෑත අන්න පුතේ වඩින්නේ සමිඳු පිය රාජ්‍ය දීපංකර බුදු සමයේ සුමිත්‍ර ඇවිනා කරන්න පැතුවා ඇමි සංසාර චාරිකා ගෞතම බුදු වන තුරා ළඟින්ම රැඳිවා සඳ කිඳුරු උමග වෙසන්.